ඔව් දැන් වැඩේ හරි. දැන් ඔන්න Android app සම්පූර්ණයෙන්ම Windows 11 වලට ඔයාලට install කරගන්න පුළුවන්. නෑ එහෙම මේ අමාරු කේස් Amazon App Store කතන්දර මුකුත් නෑ. ඔයාලට කෙලින්ම Play Store එක දාගන්න පුළුවන්. ඔව් Play Store එක දාලා Play Store එකෙන් සාමාන්‍ය විදිහට අපි ෆෝන් එකට app download කරනවා වගේම download කරගන්න තියෙන්නේ. ඔව් මම අද වීඩියෝ එකක් දානවා වීඩියෝ එක බලන්නකෝ වීඩියෝ එකේ තියෙන සම්පූර්ණයෙන්ම කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ VIP GVG Mall කියන වෙබ්සයිට් එකකින්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට පුළුවන්කමක් තියෙනවා Windows keys games වගේ දේවල් purchase කරන්න බොහොම අඩු මුදලකට. ඒ විතරක් නෙමෙයි මේ සම්පූර්ණ නොවැම්බර් මාසයේ පුරාවටම ඒගොල්ලෝ ස්පෙෂල් සේල් එකක් ක්‍රියාත්මක කරලා තියෙනවා. ඉතින් අන්නේ සේල් එකකින්ද මෙතන $17ට වගේ තියෙන Windows 10 Pro key එකක් ඔයගලන්ට පුළුවන්කමක් තියෙනවා. මගේ ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක වෙච්ච DW20 කියන ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කරලා $12 ගාණක් වගේ අඩු මුදලකට ගන්න. ඉතින් මේ කී එක පාවිච්චි කළා ඔයාට ඔයාගේ තියෙන Windows 10 version එක එහෙම නැත්නම් Windows 11 වගේ ඕනිම version එකක් activate කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි නොවැම්බර් මාසයේ පුරාවටම මේ sale එක ක්‍රියාත්මක වෙන හින්දා වෙබ්සයිට් එකට ඇවිල්ලා බලන්න මේකේ තියෙන keys වගේ දේවල් ගොඩක් අඩු මුදලකට purchase කරන්න පුළුවන් වෙයි. ඉතින් Microsoft එකෙන් Windows 11 announce කරපු දවසේ ඉඳලම මම ඔයගලන්ට වීඩියෝ series එකක්ම අරගෙන ආවා මේ Windows 11 සම්බන්ධයෙන්. ඉතින් මේ මුල් වීඩියෝ ඔයගොල්ලෝ බැලුවා නම් ඔයගොල්ලෝ මේ වෙද්දිත් දන්නවා ඒගොල්ලෝ announce කරපු ප්‍රධානම feature එකක් තමයි Windows 11 වල ඉඳලා Windows 11 සහ ඉස්සරහට එන සංස්කරණ වලට Android application install කරන්න පුළුවන් සහ Android app support කරනවා කියන එක. හැබැයි ඔක්තෝබර් 5 වෙනිදා ඉඳලා Windows 11 නිල වශයෙන් රිලීස් වුණත් ශ්‍රී ලංකාවේ ඉන්න අපිට සහ මුළු ලෝකෙටම අපිට බලා ගන්න පුළුවන් උනේ නැහැ Android application අපිට install කරන්න පුළුවන් පහසුකමක් දෙනවා. ඒක 5 වෙනි සංස්කරණයක අපිට හම්බ වෙයි කියලා තමයි ඒගොල්ලන්ගේ blog එකේ අපිට බලා ගන්න පුළුවන් උනේ. හැබැයි මේ වෙද්දී ඇමරිකාවේ ඉන්නාට මේ ෆන්ක්ෂන් එක Microsoft එකෙන් introduce කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ insider preview වල Windows subsystem for Android කියන ෆන්ක්ෂන් එක. ඉතින් එතෙන්දී ඒගොල්ලන්ට පුළුවන්කමක් හම්බ වෙනවා Amazon App Store එක හරහා Amazon App Store එකේ තියෙන Android application Windows computer එකක් උඩ install කරන්න. හැබැයි ශ්‍රී ලංකාවේ ඉන්න අපිට තාමත් මේ ෆන්ක්ෂන් එක officially Microsoft එකෙන් announce කරලා නැති වුණත් ඔයාලටත් පුළුවන්කමක් තියෙනවා මේ Amazon App Store එකත් ඕගොල්ලන්ට ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. Amazon App Store එකේ වැඩි Android application අපිට බලා ගන්න පුළුවන් කමක් නැහැ නේ. අපි හැමෝම පුරුදු වෙලා ඉන්නේ Google App Store එකෙන් Android application download කරන්න. ඉතින් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයා ගාව තියෙන Windows 11 තියෙන computer එකක් නම් ඒ වගේම ඔයාගේ activate කරලා තියෙනවා නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේ Windows 11 වලට Google Play Store එක add කරගන්න අර Windows subsystem for Android කියන ඒගොල්ලන්ගේ feature එක හරහා. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න හදන්නේ කොහොමද මේ වැඩේ කරන්නේ කොහොමද Google Play Store එක ඔයාගේ computer එකේ අර Microsoft එකේ App Store එකක් අපි බලන්නේ. අන්න ඒ විදිහට Google Play Store එකත් install කරගන්නේ කොහොමද ඒක හරහා කෙලින්ම ඔයාට Android app install කරන්න ඔයා කොහොමද මේ වැඩේ කරගන්නේ කියන එක. ඉතින් මේ process එක අර අපිට නිකන් double click කරලා install කරන්න පුළුවන් process එකක් නෙමෙයි. අපිට චූටි සරල දේවල් ටිකක් කරන්න තියෙනවා. ඉතින් ඒ කරන්න ඕනි commands වගේ හැමදේම ඕනිම කෙනෙක්ට කරන්න පුළුවන්. ඒ වගේම මේ commands ඔයා මතක තියාගෙන type කරන්න දෙයක් නැහැ. ඒ හැම එකම මම පළයා description එකේ දීලා තියෙනවා බොහොම පැහැදිලිව. ඔයාට තියෙන එතනින් copy කරලා ඔයා මම මේ paste කරන්න ඕනි තැන ඊළඟ paste කරලා enter press කරන එක විතරයි. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් ඔයා තාමත් මගේ channel එකට subscribe කරපු නැති කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එක. ඒ බටන් එක ක්ලික් කරලා channel එක subscribe කළොත් මම ඊළඟට දාන වීඩියෝ එක ඔයාට ඉක්මනටම බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒකෙන්ද වීඩියෝ එකට යන්න කලින් තාම subscribe කරපු නැති අය පල්ලෙහා තියෙන subscribe බටන් එකත් ඔබාගෙන යන්න. එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මේ වැඩේ සම්පූර්ණයෙන්ම කරන්න මම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් තමයි මෙතනින් ඉස්සරහට පාවිච්චි කරන්නේ. ඒ ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී මම කියනවා මොනවද ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ ලින්ක්ස් ඔක්කොම පල්ලෙහා තියෙනවා. ඒ වගේම මොනවද ඔයා දෙන්න ඕනි කමාන්ඩ්ස්. ඒ කමාන්ඩ්ස් ඔක්කොමත් පල්ලෙහා තියෙනවා. ඉතින් මේක වටිනවා කියලා හිතනවා නම් යාළුවොත් එක්කත් අනිවාර්යෙන් ෂෙයා කරගන්න WhatsApp group වල වගේම ඔයාගේ Facebook එකේ. ඉතින් එහෙනම් අපි දැන් යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් මේ වෙද්දි මගේ කම්පියුටර් එකේ Google Play Store එක install කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් මම දන්නවා ඔයගොල්ලන්ට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි දැන් කොහොමද මේ වැඩේ කරන්නේ? මේක Windows 11 update එකක් එක්ක එනවාද කියලා. ඇත්තටම Windows 11 update එකක් එක්ක මේක මේ වෙද්දි තාම ඇවිල්ලා නැහැ. Play Store එක ශ්‍රී ලංකාවේ අපිට install කරගන්න පුළුවන් වෙන විදිහට. හැබැයි මේක කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට Play Store එකට ගිහිල්ලා පෙන්නනවා. ඔයගොල්ලන්ට පේන නැති Facebook, Instagram වගේ Android app දෙකකුත් මම මේ වෙද්දි install කරලා තියෙනවා Play Store එක හරහා. ඉතින් මේකට ගියාට පස්සේ Android වල තියෙන ලක්ෂ සංඛ්‍යාත apps අපිට පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට කැමතිම එකක් අපි game එකක් කියලා ගියමුකෝ. අපි නිකන් Temple Run කියමුකෝ. Temple Run උනත් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව කෙලින්ම ඔයාගේ කම්පියුටර් එකට install කරගන්න පුළුවන් හැකියාව දැන් ඇවිල්ලා තියෙනවා Android Play Store එක හරහා.
ඉතින් මේ වැඩේ කරන්න නම් ඔයාට පොඩි ස්ටෙප් කීපයක් ෆලෝ කරගෙන යන්න වෙනවා. ඉතින් මම ගානට ටියුටෝරියල් එකක් අරන් එන්නම්. මේක Windows 11 වලින් අපිට ඔෆිෂියලි දෙන්න කලින් අපි හැමදේම කලින් කළානේ. Windows 11 එළියට එන්නත් කලින් අපි ඉන්ස්ටෝල් කළානේ මගේ වීඩියෝස් බලලා. ඉතින් ඒකින්ද මම ස්ටෙප් ටික කියාගෙන යන්නම්. හැබැයි මේක ටිකක් කම්ප්ලෙක්ස් මේ වැඩේ. ඒකින්ද අවුල් කරගන්නේ නැතුව ස්ටෙප්ස් ටික හරියට බලාගෙන පිළිවෙලට කළොත් ඔයගලන්ටත් පුළුවන් කමක් තියෙනවා. Android Play Store එක ඔයගලන්ගේ තියෙන Windows 11 තියෙන කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔක්කොටම කලින් මගේ දැන් තියෙන එක මම uninstall කරලා දාන්නම්. ඉතින් අපිට අපේ පරිගණකයේ ඇතුලේ Android run කරන්න දෙන්නේ මෙන්න මේ application එක හරහා Windows Subsystem for Android කියන එක. ඉතින් මේක තාමත් ශ්‍රී ලංකාවේ අපිට officially ගිහලා download කරගන්න පුළුවන් කමක් නැහැ Microsoft Store එකෙන්. ඉතින් මේකට අපිට developer options හරහා යන්න වෙනවා. ඉතින් මේ වෙද්දි මම මගේ කම්පියුටර් එකේ download කරලා install කරලා තියෙන එක uninstall කරලා දාන්නම්. ඉතින් මේක uninstall කරලා දැම්මට පස්සේ Android කිසිම app එකක් වැඩ කරන්නේ හෝ Android වලට දාලා කිසිම දෙයක් මගේ කම්පියුටර් ඇතුලේ කරන්න පුළුවන් කමක් නැහැ. ඉතින් දැන් ඔයගලන්ට පුළුවන් මෙතන මම play කියලා search කරාට මට කිසිම Google Play Store එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. සම්පූර්ණ Android application හැම එකක්ම මගේ කම්පියුටරෙන් අයින් වෙලා තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයගලන්ට මේ විදිහට Android application ඔයාගේ කම්පියුටර් එකේ install කරගන්න ඕන නම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනි වැඩක් තියෙනවා. ඒක තමයි ඔයා යන්න TURN කියලා ගහන්න මෙන්න මෙතන Turn Windows Features on or off කියන section එකට යන්න. ඉතින් මේකට ගියාට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම මේකේ පල්ලෙහාට ගිහිල්ලා on කරන්න ඕනි section දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මෙන්න මෙතන තියෙන Virtual Machine Platform කියන එක. ඊට පස්සේ ඒකට යටින් තියෙන Windows Hypervisor Platform කියන මෙන්න මේ දෙකටම ටික් දෙකක් දාලා ඔයා මේක on කරන්න ඕනේ. ඉතින් on කළා okay කළාට පස්සේ මගේ නම් මේ වෙද්දි මේක on කරලා තියෙන්නේ. on කළා okay කළාට පස්සේ අනිවාර්යයෙන්ම ඔයාට machine එක restart කරන්න කියයි. ඔයා ඔයාගේ computer එක restart කරන්න ඕනේ. ඉතින් දැන් ඔන්න එක step එකක් completed. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා Google Drive link එකක්. අන්නේ link එකට ගිහිල්ලා මෙන්න මේ දෙකම select කරලා download කරගන්න ඔයාගේ computer එකට පළවෙනි step එක විදිහට. ඉතින් මම දැන් මේ දෙකම download කරලා තියෙන්නේ. මේ තියෙන අර kernel කියලා තිබිච්ච එක. ඊට පස්සේ මේ තියෙන Android subsystem එක. ඉතින් මම දැන් කරන්න හදන්නේ right click කරලා මෙන්න මෙතනින් ගිහලා මේක extract කරගන්න මෙතෙන්ටම. හරි extract කළා ඉවරයි. ඉතින් මට මෙන්න මේ වගේ folder එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන kernel කියන එක අරගෙන copy කරලා මේක ඇතුළට ගිහිල්ලා මේක ඇතුලේ තියෙනවා tools කියලා එකක්. මෙන්න මේ tools කියන එක ඇතුලේ මෙන්න මේ kernel කියන file එක paste කරන එක. paste කරද්දී ඔයාලට replace කරන්නද කියලා අහනවා. අනිවාර්යයෙන්ම replace කියන option එක දෙන්න. ඉතින් දැන් ඔන්න මේ වැඩේ හරි. ඊට පස්සේ ආයෙත් යන්න start menu එකට ගිහිල්ලා මෙතන search කරන්න DEVE කියලා ගහුවාම ඔයාලට බලා ගන්න පුළුවන් developer settings කියලා එකක් එනවා. ඉතින් මෙන්න මේ developer settings කියන එකට ගිහිල්ලා developer mode කියන එක අනිවාර්යයෙන්ම ඔයා කම්පියුටර් මේක off වෙලා ඇත්තේ. අනිවාර්යයෙන්ම මේක මෙතනින් on කරන්න මේක yes කියලා දෙන්න. එතකොට ඔයාගේ කම්පියුටර් එක developer mode එකට on වෙනවා. දැන් ඔන්න වැඩේ කරන්න අපි ලෑස්ති install කරගන්න ලෑස්ති. පැහැදිලිනේ step ටික. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක extract වෙච්ච kernel එක paste කරපු folder එක තියෙනවානේ. ඉතින් මෙන්න මේ folder එක ඇතුළට යන්න මේ folder එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ location එක තියෙනවානේ මේක තියෙන. මෙන්න මේ location එක මෙන්න මෙහෙම ඔයා පිටින් click කරාම මේ location එක ඔයාලට මෙහෙම බලා ගන්න පුළුවන්. right click කරලා copy කරගන්න. දැන් ඔන්න location එක copy කරගත්තා. ඊට පස්සේ start menu එකට ගිහිල්ලා ඔයාලට ගහන්න පුළුවන් PowerShell කියලා. එතකොට ඔයාලට Windows PowerShell කියලා එකක් බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. right click කරලා run as administrator කියන එක දෙන්න. right ඊට පස්සේ මෙතනින් yes දෙන්න. ඔන්න දැන් administrator විදිහට මේක run වෙන්න හදන්නේ. ඉතින් මෙතනින් ඔයා type කරන්න ඕනි cd කියලා type කරලා space එකක් තියලා අර උඩු කොමා කියලා අපි කියන්නේ double quotation mark. ඉතින් අන්නේ quotation mark එකක් දාලා ඔයා අර copy කරගත්ත location එක මෙතනින් control v ගාලා paste කරන්න. ඊට පස්සේ ආයෙත් quotation mark එක වහලා enter key එක press කරන්න. right. එක වැඩක් හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මම පල්ලෙහාන් command එක දීලා තිනවා. අන්නේ command එක ගන්න. ඒ command එක අරගෙන ඒක copy කරගෙන ඇවිල්ලා ඔයාලට තියෙන්නේ මෙතනනේ දැන් ඔයා ඉන්නේ. control එකත් එක්ක v එක paste කරලා v කියලා ගහුවම paste වෙනවනේ. enter key එක press කරන්න. ඉතින් එතකොට Windows subsystem එක ඔයාගේ computer එකට install වෙනවා. දැන් වැඩේ හරි.
ඉතින් ඊට පස්සේ ඔයාලට මේක ක්ලෝස් කරන්න පුළුවන්කමක් තියෙනවා. මේක ක්ලෝස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. Windows subsystem for Android කියන එක ඇවිල්ලා තියෙනවා අපේ කම්පියුටර් එක ඇතුළට. ඉතින් මට මේක ක්ලික් කරලා ඕපන් කරන්න පුළුවන්කමක් තියෙනවා. ක්ලික් කරලා ඕපන් කරාට පස්සේ මට මේකෙත් developer mode එක අනිවාර්යයෙන්ම on කරගන්න වෙනවා මෙතනින්. හරි. ඒ වැඩේ හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේකේ files කියන එක ඕපන් කරගන්න. ඉතින් එතෙන්දී continue කරන්නද කියලා අහනවා. continue කියන option එක දෙන්න. right. ඉතින් මේකට චූටි වෙලාවක් යයි ඔයාගේ කම්පියුටර් එකේ තියෙන performance වලට අනුව. ඉතින් දැන් මට බලා ගන්න පුළුවන් Windows subsystem for Android කියන එක මෙතන ඕපන් වෙලා තියෙනවා. ඉතින් මේකට ගියාට පස්සේ තව ටික වෙලාවකින් ඔයාලට මෙතනින් pop up වෙයි Google Play Services start වුණා කියලා. ඉතින් කියපු ගාම මේ Google Play Store එකට අදාළ notification එක ආවා. ඉතින් මේ කියන්නේ Google Play Store එක දැන් මගේ කම්පියුටර් එකට install වෙලා තියෙනවා. ඉතින් මම start menu එකට ගියාම මට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා Google Play Store එක මෙතන තියෙනවා. ඉතින් මට මෙතනින් sign in කියන එක click කරාට හැබැයි මට sign in වෙන්න නම් පුළුවන්කමක් නැහැ. ඉතින් ඒක ඔයා හදන්න ඕනි. ඉතින් ඒක හදන්න ඔයාට කරන්න තව චූටි වැඩක් තියෙනවා. ඒක තමයි මේක close කරන්න. මේකත් close කරා කියලා ප්‍රශ්නයක් නැහැ. මේකත් ක්ලෝස් කළා කියලා ප්‍රශ්නයක් නැහැ. ඉතින් මගේ වීඩියෝ එකේ යටින් මම දීලා තියෙනවා මෙන්න මේ link එක. මේ link එකට ගිහිල්ලා මෙන්න මෙතන download SDK platform tools for Windows කියලා මෙන්න මේක download කරගන්න. ඉතින් ඒක download කරද්දි මෙන්න මේ වගේ terms and condition වගේ ගොඩාක් කතන්දර තියෙනවා. ඉතින් මේ ටික ඔක්කොටම I have read and agree the above terms and condition කියන එක දීලා download SDK platform කියන එක click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ කම්පියුටර් එකට මෙන්න මේ විදිහේ zip file එකක් download වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ zip file එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මෙතෙන්ට අවිල්ලා මේකත් extract කරගන්න. ඉතින් ඔයාලට පුළුවන්කමක් තියෙනවා. rar තියෙනවා නම් extract කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ platform tools කියලා folder එකක් මෙතන හැදෙනවානේ. ඉතින් මෙන්න මේ folder එක copy කරගන්න. මේ step එක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට මේක download වෙන තැනම තියාගෙන උනත් කරන්න පුළුවන්. හැබැයි ඔයා මේක දිගටම පාවිච්චි කරන හින්දා වැඩි හොඳටයි මම මේක කරන්නේ. මේ folder එක copy කරගන්න folder එක පිටින්ම ගිහිල්ලා this PC වල local disk C එකට ගිහිල්ලා C එකේ මේක paste කරන්න. ඉතින් මම මේ වෙද්දිත් මෙන්න මේ platform tools කියන folder එක paste කරගෙන තියෙන්නේ කලින් වතාවේ paste කරපු එක හැමම තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන right click කරලා open in Windows terminal කියන එක දෙන එක. ඉතින් මේ විදිහට Windows terminal එකෙන් open වුණාට පස්සේ දෙන්න ඕනි command කීපයක් තියෙනවා. ඒවා බොහොම පරිස්සමෙන් දෙන්න ඕනි. ඉතින් ඒ ටික ඔක්කොම description එකේ second commands කියලා දාලා තිනවා. ඉතින් අන්න එතනින් copy කරගෙන අවිලා මෙතන paste කරන්න. ඔයාලට පුළුවන් එතන select කරලා control C දීලා copy කරගෙන මෙතනට ගෙනල්ලා control V එකත් එක්ක paste කරන්න. ඉතින් පළවෙනි command එක මෙන්න මේක paste කරලා enter key එක ඔබන්න. ඉතින් එතකොට ඔයාලට සමහර විට එන්න පුළුවන් fail to authenticate කියලා වෙලා මෙන්න මේ address එක. ඉතින් එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ආයිත් control V ගාලා ඒ command එකම paste කරලා enter කරන එක. ඉතින් අන්න එතකොට ඔයාලට පෙන්නයි already connected to කියලා අර මම paste කරපු address එක. ඉතින් ඊට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ දෙවනි command එක ගෙනල්ලා control C ගාව copy කළා. ඊට පස්සේ control V වලින් paste කරන එක. enter කළාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් එතන ඔයාලට කරන්න තියෙන්නේ S අකුරයි U අකුරයි SU ඒ command එකත් මම list එකේ දීලා තියෙනවා. එතනින් copy කරන්න අවශ්‍ය නැහැ නේ. SU අකුර දෙකනේ SU කියලා type කරලා enter කරන එක. ඉතින් ඊට පස්සේ ඔයාලට වෙනවා you are now root කියලා. ඒ කියන්නේ අපි හරියට Android phone එකක් root කළා වගේ දැන් මේක root කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තවත් command එකක් තියෙනවා. ඒ command එකත් copy කරගන්න. copy කරලා ගෙනල්ලා මෙන්න මෙතනින් paste කරලා enter කියන එක press කරන්න. ඉතින් දැන් ඔන්න වැඩේ සම්පූර්ණයෙන්ම හරි. දැන් ඔයාලට මේකත් මෙතනින් close කරලා දාන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් දැන් වැඩේ හරි. ආයෙත් යන්න මෙතෙන්ට ඔයාලට Play Store එක බලා ගන්න පුළුවන් නේ. Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා sign in කියන එක click කරාම දැන් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව sign in වෙන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාගේ Google account එකක් පාවිච්චි කරලා. right. දැන් Google services ඔයාගේ computer එකේ start වෙනවා. ඉතින් මෙතනින් notification ටික සටපට ගාලා එන්න ඉඩ තියෙනවා. ඔය ඉතින් subsystem එක start වෙලා තියෙන්නේ. දැන් ඔයාට පුළුවන් කමක් තියෙනවා Play Store එකෙන් ඔයාට කැමති application එකක් එහෙම නැත්නම් කැමති ඕනිම දෙයක් Android application එකක් ඔයාගේ computer එකට install කරන්න. ඉතින් මම ඔයගලන්ට බොහොම ලේසියෙන් ඉස්සෙල්ලාම install කරලා පෙන්නන්නම්. මෙතනින් ins කියලා ගාපු ගමන් Instagram එනවා. ඉතින් මෙතනින් Instagram select කළා install කියන එක දුන්නා නම් ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. පල්ලෙහාන් මේ ටක් ගාලා Instagram download වුණා. install වෙනවා ඔයාගේ computer එකට. install ඉතින් මෙතනින්ම open දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන start menu එකට ගියත් ඔයාලට Instagram බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් Instagram install කරලා පෙන්නනවා. ඉතින් ඒක විතරක් හරියන්නේ නැහනේ. අපි කෝකටත් කියලා අපේ ලංකාවේ app එකක් වෙච්ච හෙලකුරු install කරලා බලමු.
මොකද වෙන්නේ කියලා. right. හෙලකුරු ගත්ත හෙලකුරු වලින් මම මෙතනින් ක්ලික් කරලා install කියන එක දෙනවා. right. හෙලකුරු install වෙනවා බලා ගන්න පුළුවන් මෙතනින්. right. වැඩේ හරි. open කියන එක දුන්නට පස්සේ මොකද වෙන්නේ? ඉතින් මෙතනින් දීපු ගමන් එයා කියන්නේ keyboard එකක් මෙතනින් add කරන්න කියලා. ඉතින් මේක setup කරගන්න පුළුවන් ක්‍රමයක් ඇති. ඉතින් මම මේ වීඩියෝ එක ඇතුලේ වැඩේ කරන්නේ නැහැ. අර සිංහල keyboard එකක් මේගොල්ලෝ දෙන්නේ. ඉතින් මෙතනින් continue දීපු ගමන් Windows ඇතුලේ තියෙන keyboard settings on වෙනවා. ඉතින් මට මෙතනින් පෙන්නන්නේ මගේ input device විදිහට තියෙන keyboard එක. ඉතින් මේක install කරගන්න ක්‍රමයක් ඇති. ඔයගලන්ට try කරලා බලන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මම ඒකත් close කරනවා. ඉතින් මම මෙතෙන්ට ඇවිල්ලා search කරනවා නිකමට වගේ VLC කියලා VLC player එක අපිට computer install කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා මේ VLC for Android. එහෙම නැත්නම් මම මේක install කරන්න යන්නේ නැහැ. එහෙම නැත්නම් අපි හිතුවොත් Spotify. එහෙම නැත්නම් අර අපි දකින හැම Android app එකක්ම අපිට මෙතන අපේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ Android app එක වැඩ කරලා ෆැමිලියර් නම් කිසි ප්‍රශ්නයක් නැතුව Android app එක ඕගොල්ලන්ගේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි WhatsApp ඕන WhatsApp Messenger සහ WhatsApp Business වගේ ඒවාත් දැන් ඔයාගේ කම්පියුටර් එකට ඔයාට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉස්සෙල්ලාම ඔයාගේ කම්පියුටර් එකට Windows Subsystem for Android කියන එක. මෙන්න මේක අපි මේකනේ ඉස්සෙල්ලාම ඉන්ස්ටෝල් කරගත්තේ. Windows Subsystem for Android කියන එක ඉන්ස්ටෝල් කරගෙන Google Play Services enable කරගෙන ඔයාගේ කම්පියුටර් එකේ ඔයාට කැමති app එකක් download කරගන්නේ. ඉතින් වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලුවා නම් දැන් ඔයාට complete idea එකක් ඇති කොහොමද ඔයාගේ කම්පියුටර් එක උඩ Android Play Store එක install කරලා ඒක හරහා Android application install කරගන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේක අපි කරන්නේ මේ developer method එකකට. ඒ කියන්නේ මේක තාම සංවර්ධනය වෙමින් පවතින ක්‍රමයක් තමයි අපි අත්හදා බලන්නේ. ඉතින් ඒකින්ද සමහර විට ඔයාට සමහර bugs experience කරන්න හම්බ වෙනවා. ඉතින් අර sign in වෙන්නේ නැති bug එකක් ආවේ. අපි ඒකත් root කරලානේ විසඳගත්තේ. ඉතින් අන්න ඒ වගේ sign in වෙන්නේ නැති bug සහ සමහර වෙලාවට install වෙන්නේ නැති bug ඊට පස්සේ keyboard එක ගන්න නැති bug වගේ සමහර ටිකක් අඩුපාඩු ඔයාට හොයාගන්න හම්බ වෙයි. ඉතින් ඒවා ඉස්සරහට එන updates වලදී නිවැරදි වෙයි. ඉතින් අපි මේ තාම ඉන්නේ developer version එක කියන එක මතක තියාගෙන තමයි ඔයා මේ වැඩේ කරන්න ඕනේ. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වටී කියලා අනිවාර්යයෙන්ම හිතනවා. මොකද එයාලත් කැමති ඇති Android application එකක් කම්පියුටර් install කරගන්න. PUBG වගේ game එකක් ගන්න. ඉතින් මම ඉස්සරහට පුළුවන් වුණොත් gaming video එකක් අරගෙන එන්නම්. ඒ කියන්නේ game කිහිපයක් install කරලා Windows උඩ ඒවට කොහොමද අපේ keyboard එක වැඩ කරන්නේ අපිට ඒ game අවුලක් නැතුව Android games ගන්න පුළුවන් ද Windows වල කියන video එකක් අරගෙන එන්නම්. ඉතින් මේ දේවල් experience කරන්න ඔයාගේ යාළුවොත් කැමති ඇති. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙනවා share කරන්න option එකක්. ඒ option එක කරා වගේ social media වල වගේම WhatsApp group වල share කරගන්න මේ වීඩියෝ එක. ඒ වගේම තාමත් channel එකට subscribe කරපු නැති කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එක අරගෙන එනකන් ගිහලා නම්